අයිබෝවන් සුබ සන්ධ්‍යාවක්. මේ සූදානම පැත්ත ගියත් ඇත්ත කියන්නට හිරු රාත්‍රියේ හතේ නොබහමුණ මම මහේෂ් සේනාරත්න. මම පුබුදු රත්නායක සුපුරුදු පරිදි මුලින්ම ප්‍රධාන පුවත් සිරස්තල. කරුණා අම්මාන්ගෙන් නව දේශපාලන පක්ෂයක්. මුස්ලිම් කොංග්‍රසයේ නව මහලේකම් දුරය මන්සූර් කාදර්ට හිටපු මහලේකම් හසන් අලි සභාපති දුරය බාර නොගනි. ලෝක වෙළඳපොලේ කණිත තෙල් මිල අඩුවීම නිසා රට තුල ඉතිරි වූ කෝටි 60,000කට සිදු වූයේ කුමක්ද? ඒකාබද්ධ විපක්ෂයේ ආණ්ඩුවෙන් ප්‍රශ්න කරයි. සයිටම් වසා දමන්නේ ඉල්ලා සෞඛ්‍ය වෘත්තීය සමිති 15ක් 20 වෙනිදා වර්ජනයකට සැරසෙයි. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ හිටපු උපසභාපති සහ හිටපු නියෝජ්‍ය අමාත්‍ය විනයාගමූර්ති මුලින්දරණේවත් කරුණාමාන් නව දේශපාලන පක්ෂයක් පිහිටුවාගෙන තිබෙනවා. දෙමළ එක්සත් නිදහස් ප්‍රමුණ ලෙස නම් කර ඇති මෙම පක්ෂයේ ආරම්භක අවස්ථාව ඊයේ මඩකලපුවේදී පැවැත්ුණා. දවසේ පුවත ඊයේ පෙරවරුවේ ආරම්භ වූ මෙම අවස්ථාවට නව පක්ෂයේ ක්‍රියාකාරීන් ඇතුළු පිරිසක් එක්ව සිටියා. මෙහිදී පක්ෂයේ ප්‍රධාන ලේකම් ඇතුළු නිලධාරී මණ්ඩලයක්ද පත් කරගෙන ඇති අතර අප වාර්තාකරු සඳහන් කළේ පක්ෂයේ ලියාපදිංචි කිරීම සහ මණකල්පයේදී පක්ෂ කාර්යාලයක් පිහිටුවීමටද මෙහිදී තීරණයකට එළඹ ඇති බවයි. එහිදී අදහස් දැක් වූ නව පක්ෂයේ නායක විනායකමූර්ති මුරලිදරන් මහතා අද අපි කුඩා ගිනි පුපුරක් ආරම්භ කරන්න තමයි ඔබලාට ආරාධනා කළේ. එය පිඹලා පිඹලා විශාල ගින්නක් බවට පත් කිරීම ඔබලාගේ වගකීම. අද දින දේශපාලන වාතාවරණයේ දෙමළ ජනතාව අතර නොසන්සුන්තාවක් ඇති කරලා තිබෙනවා. මීට පෙර දෙමළ එක්සත් විමුක්ති පෙරමුණ ඇතුළු විවිධ පක්ෂ තිබුණු කාලය තුළදී දෙමළ ජනතාව එක්ව සිටියා. පසුව LTT සංවිධානය දෙමළ ජාතික සන්ධානය නිර්මාණය කළා. දැන් එහි නායක සම්බන්ධන් මහත්තයා LTT එයාලත් අතර සම්බන්ධයක් නැහැ කියනවා. ඒක ගැන කියන්නවත් ආත්ම ශක්තියක් නැතිව තමයි අද දෙමළ ජාතික සන්ධානයේ සිටින්නේ. අද මම මේක කියන්නේ ඒ සන්ධානය හදන්න මමත් සම්බන්ධ වුණා. ඉතින් දැන් දෙමළ ජාතික සන්ධානය තුලත් විවිධ ගැටලු පැනනගිලා තිබෙනවා. ඒ නිසා දෙමළ ජනතාවට නිසි නායකත්වයක් දෙන්නත් දෙමළ ජනතාව නගා සිටුවීමට තිබෙන හිඩැස පිරවීමක් තමයි අපේ බලාපොරොත්තුව. ආව යන්න ඉඩරොයි නංග නරපොන් වෙනබදම් එංගලෝඩේ නෝක. දවසේ පුවත ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසයේ නව මහලේ කම්වරයා ලෙස අග්නිදික විශ්වවිද්‍යාලයේ හිටපු නියෝජ්‍ය ලේකකාධිකාරීවරයෙකු වන මන්සූර් ඒකාදර් මහතා පත් කර තිබෙනවා. ඒ කොළඹදී අද පෙරවරුවේ මුස්ලිම් කොංග්‍රසයේ 27 වන නියෝජිත සමුළුව පැවති අවස්ථාවේදී පක්ෂ නායක අමාත්‍ය රවුෆ් අකින් මහතාගේ ප්‍රධානත්වයෙන් ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසයේ උත්තරීතර මණ්ඩලය රැස්ුණේ ඊයේ දිනේදී. එහිදී 17 වරටත් පක්ෂයේ නායකයා ලෙස අමාත්‍ය රවුෆ් අකින් මහතාගේ නම යෝජනා වුණා. මහලකම් දුරේට මන්සූරේ කාදර්ගේ නම යෝජනා කරන අතර පක්ෂ සභාපති දුරේට යෝජනා කරුණේ හිටපු මහලකම් හසන් අලි මහතාගේ නමයි. හසන් අලි මැතිතුමා එතුමා ඊයේ සහභාගී වුණා. පක්ෂයේ ඉන්න අය හැමෝම කැමති වුණා එතුමා සභාපති දුරේට පත් කරන්න. නමුත් එතුමා එකඟුනේ නැහැ. යම්කිසි අර්බුදයක් ඉදිවෙනවා නම් නායකත්වය සමග මං රැඳී සිටිනවා කියන ඒ ප්‍රකාශය ඊයේ ලබා දුන්නා. අපි සභාපති දුරේ තාවකාලිකව පත් නොකර තියලා තියෙනවා. මුස්ලිම් කොංග්‍රසයේ මහලකම් දුරේ මීට පෙර කටයුතු කළේ පාර්ලිමේන්තු මන්ත්‍රී හසන් අලි මහතායි. ඔහු මහලකම් තනතුරේ සිටියේදී පක්ෂයට තවත් ලේකම්වරයෙකු ලෙස මන්සූරේ කාදර් මහතා පත් කිරීමට එහි උත්තරීතර මණ්ඩලය තීරණය කිරීමත් සමග මහලකම් දුරේ පිළිබඳ ඇති වුණේ අර්බුදකාරී තත්වයක්. කෙසේ වෙතත් අද පැවති 27 වන නියෝජිත සමුළුවට මහලකම් හසන් අලි මහතා මෙන්ම හිටපු සභාපති බෂිර් සේගුදාවුද් මහතාද සහභාගී වී සිටියේ නැහැ. මෙහිදී පක්ෂයේ සභාපති දුරේ හැර අනෙකුත් තනතුරු සඳහා යෝජනා කර තිබූ සමාජිකයන්ගේ නම් සඳහා අනුමැතිය හිමි වුණා. ඉන්ද කච්චි යාරකම අනියායම් සේන නේකවිලේ අපේ පක්ෂයේ කිසිවෙකුටත් අගතියක් කරන්නේ නැහැ. නායකත්වය තමයි සියලු වගකීම් බාරගන්නේ. ඒ අනුව තමයි මේ කාරණයේදීත් තව පරක්කු නොකර මම තීරණ ගත්තේ. තීරණ ගනිද්දී පක්ෂයට හානියක් වෙන්න බෑ. හැම කෙනාටම හැම දෙයක්ම ඉක්මනින් ගන්න බෑ. බලාපොරොත්තු හැම තැනම තියෙනවා. එම නිසා නායකත්වයේ සිදු කරන පත්වීම් කාට හිමි වෙයිද කොහෙටද යන්නේ කියන එකට වඩා අපි හිතන්න ඕනේ අපේ පක්ෂය ගැන. මේ සිදු කරපු වෙනස්කම් පක්ෂයේ තියෙන ගැටලු වලට නිවැරදිම විසඳුම කියලා සිතීමත් වැරදි. මේ නිසා මම ඔබතුමන්ලාගෙන් ඉල්ලන්නේ මම ගත්ත මේ තීරණ පක්ෂයට හොදක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරන්න කියලා. මෙහිදී පක්ෂ නායක රවුෆ් අකින් මහතා සීමා නිර්ණය සම්බන්ධයෙන්ද අදහස් පළ කළා. අපි හිතන ආකාරයට සීමා නිර්ණය කිරීමේදී සුළු ජනතාවට විශාල ගැටලු විවිධ තැන්වලදී ඇති වෙලා තියෙනවා. විශේෂයෙන් උතුරු නැගෙනහිර හැර පිටපළාත්වල ආසනයක් හෝ ලබා ගැනීම මේ නිසා අහිමි වෙනවා. අලුත් මැතිවරණ ක්‍රමය ගැටලු රසක් ඇති කරලා තියෙනවා. මේ නිසා එළමෙන පළාත් පාලන මැතිවරණය පැරණි ක්‍රමයටම පැවැත්විය යුතුයි. නඩත්තුවේ තවර ஒரு வழி கிடையாது.
කුරුණෑගල දිස්ත්‍රික්කයට ජලය ලබා දීම සඳහා බොනකහගන්ද ව්‍යාපෘතියේ මීළඟ අදියර හෙට ආරම්භ කරන බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පවසනවා. ජනාධිපතිවරයා මේ අදහස් පළ කළේ අද පෙරරුවේ කුරුණෑගල දී පැවති උත්සවයකට සහභාගී වෙමින්. කුරුණෑගල වයඹ සංවර්ධන ලේකම් කාර්යාලයේ පිහිටුවා ඇති ආගමන විගමන හා පුද්ගලින් ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුවල නව කාර්යාල අද පෙරවරුවේ විවෘත කෙරුණේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ අතින්. අනතුරුව ජනාධිපතිවරයා වයඹ පළාත් සභාවේ කෘෂිකර්ම අමාත්‍යාංශයේ නව ගොඩනැගිල්ල විවෘත කර කුරුණෑගල වැවරවුමේදී ආරම්භ වූ හරිත සිහිනය ප්‍රදර්ශනයද විවෘත කළා. ලෝකේ සමස්ත මානව ප්‍රජාවට සිහින දෙනවා. මගෙත් සීනයක් තිබුණා මොර්ගහකන්ද ජලාශය පිළිබඳව. ඒ සීනේ සැබෑ කරගත්තා. දැන් විශාල ජලාශයක් රට හැමදැනිම මේ දවස්වල දහස් ගණන් යනවා ජලාශයේ නරඹන්න වතුර පිරලා තියෙන හැටි. ඒ ජලාශය විවෘත කිරීමේ ප්‍රතිඵලයක් විදිහට අපි හෙට වයඹට ජලය මහා යෝද ව්‍යාපෘති ආරම්භ කරනවා. විශේෂයෙන්ම කුරුණෑගල දිස්ත්‍රික්කයේ උතුරු පළාත ජලයෙන් තෙත් කිරීම සඳහා වැව්වල දොළ ගංගා. समार आंडू मुकुत करे अद उदेक विवृत कर कार्याल दिखम मीट आवृद विशिपाहट हतली हकट काल विवृत करवा उतर नगेन वयंब सीएल दिना कुलट विदेश गल पत्र मुखाख्या दुपत् मिनी विदेश रेकियान पुज्जली लियापैंतिकिरी मे दिपात्मेन्तु जाति हेन्दुनुपत प्रादेशी लेखम कार्यालय निकुत कला एक कुलट गिहिल आयुपते हेम दमाजेने नमुत मेतनी मे कार्यालम दिनवा සියලු ජාතීන්ට ගරු කරමින් ශ්‍රී ලාංකිකයින් ලෙස කටයුතු කළ යුතු බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. අග්‍රාමාත්‍යවරයා මේ අදහස් පළ කළේ අද කොළඹ දී පැවති උත්සවයකට එක් වෙමින්. බණ්ඩාරනායක ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේදී අද පෙරවරුවේ පැවති ශ්‍රී ලංකා බාලදක්ෂිකා සංගමේ ශතවර්ෂ සම්මාන ප්‍රදාන උත්සවයේ ප්‍රධාන ආරාධිතයා ලෙස එක් වූයේ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතායි. මාචාර්ය මෛත්‍රී වික්‍රමසිංහ මහත්මියද මේ අවස්ථාවට එක්ව සිටියා. 2018 දී අපේ රටේ 70 වෙනි නිදහස් වසර ඒ වෙනකොට අපි 1948 වාගේ අපිට එකතු වෙලා ඉන්න පුළුවන් අන්නේ උත්සාහ අරගන්න. 1948 මේ රට නිදහස ලැබුවම ජාතිවාදයක් තිබුණේ නැහැ. දේශපාලන මත දෙකක් තිබුණා. අද මේ රටේ ජනතාව එකතු කරන්න අපි ශ්‍රී ලාංකික හැඟීම ඇති කරන්න. ශ්‍රී ලාංකික හැඟීම කියන්නේ සිංහල දෙමළ බර්ගර් මුස්ලිම් බෞද්ධ හින්දු ක්‍රිස්තියානි අනන්‍යතාවයේ නැති කිරීම නෙමෙයි. අපි සියලු දෙනාම එකටව තමයි අපි ශ්‍රී ලාංකිකයන් හැටියට තින්නේ. අපිට එක සමාන අයිතිවාසිකම් තියෙනවා. අපි සියලු දෙනාම මේ රට නැති වුණොත් අපිට යන්න තැනක් නැහැ. ඒ නිසා මේ විවිධත්වය අනේක දැනගෙන අපි වැඩ කරන්න ඕනේ. පසුගිය වසර දෙක තුල ලෝක වෙළඳපොලේ ඛනිජ තෙල් මිල අඩුවීම නිසා රට තුල ඉතුරු මුදල් වලට සිදු වූයේ කුමක්දයි ඒකාබද්ධ විපක්ෂය රජයෙන් ප්‍රශ්න කරනවා. ඒකාබද්ධ විපක්ෂයේ පාර්ලිමේන්තු මන්ත්‍රී බඳුළු ගුණවර්ධන මහතා මේ අදහස් පළ කළේ අද කොළඹදී පැවැත්ව ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක් වෙමින්. අග්‍රාමාත්‍යතුමාගේ තියෙන ආර්ථික කළමනාකරණ කමිටුව මේ කමිටුව විසින් ජාතිය සතුව තියෙන සම්පත් කුණුකොල්ලෙට ගජමිතුරන්ට ලබා දීමේ ක්‍රියාවලිය ජනාධිපතිතුමාටත් කොලේ වහලා කරගෙන යනවා. ජනාධිපතිතුමාට ගිය සතිය වෙනකොට කියන්න සිද්ධ වුණා මේ කැබිනට් අනුකාරක සභාවට තනියෙන් තීන්දුව ගන්න බෑ. ඒ සියලු තීන්දුව ජනාධිපතිතුමාට දැනුම් දෙන්න ඕනේ කියලා. දැන් අපි ජනාධිපතිතුමාට එහෙනම් කියනවා ජාතිය සතු වරාය විජාතීකරණයට විරුද්ධව ශේෂ්ඨාධිකරණයට ගිහිල්ලා තියෙනවා. ඒ නඩු කටයුත්තට නියං ආකාරයෙන් හා අනියං ආකාරයෙන් අග්‍රාමාත්‍යතුමා මැදිහත් වීමක් කරලා තියෙනවා. ඒ අතර කෝප් කමිටුවට කියනවා මේ කාලය තුල රාජ්‍ය ආයතන මෙච්චරක් අලාභයි කියලා. ඒ අලාභය ගැන ඔක්කොමලා කතා කරනවා. මේ අවුරුදු දෙකට ලෝක වෙළඳපොලේ ඛනිජ තෙල් මිල අඩුවීම නිසා විදේශ විනිමය ඇමරිකානු ඩොලර් බිලියන 4ක් රට ඇතුළේ ඉතුරු වුණා. අග්‍රාමාත්‍යතුමාගෙන් මුදල් අමාත්‍යතුමාගෙන් උත්තරයක් අහනවා මේ වන විට රුපියල් වලින් කෝටි 60,000ක් ඉතුරු වෙලා තියෙනවද නැද්ද? අග්‍රාමාත්‍යතුමා රටට කියනවා නම් මේ ණය බේර ගන්න බැරි ප්‍රශ්නයකටයි රාජ්‍ය දේපොළ විකුණන්නේ කියලා. අපි අහනවා මේ ඉතුරු වෙච්ච මහා ධනස්කන්ධයට මොකද වුනේ? සංවර්ධන ව්‍යාපෘති සඳහා ඉඩම් පවරා ගැනීමේදී ජනතාව ඊට විරුද්ධ නොවිය යුතු බව හිටපු ජනාධිපති පාර්ලිමේන්තු මන්ත්‍රී මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. හිටපු ජනාධිපතිවරයා මේ අදහස් පළ කළේ බෙලියත්ත ප්‍රදේශයේ පැවති උත්සවයක් අමතමින්.
බෙලියත්ත සිටිනාමලුව රුහුණු විජේපා විදුහලේ දසවන සංවත්සරයේ නිමිත්තෙන් ඉදි කෙරුණු නව බුදුමෙදුර විවෘත කිරීමේ උත්සවය හිටපු ජනාධිපති පාර්ලිමේන්තු මන්ත්‍රී මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ඊයේ පැවැත්වුණා. සුනාමියට විනාශ වුණු පාසල් වෙනුවෙන් එදා සුනාමිය පෙන්නලා තමයි සිටිනාමලුවට නම් සුනාමියක් තිබුණේ නැහැ. ඒ අවස්ථාවේදී මට නොඑක අය දොස් කිව්වා කොහොමද මේක මෙතෙන්ට ගෙනාවේ කියලා. මේ පාසල හැදුනම තමයි සිටිනාමලුවේ ඉඩම් වල වටිනාකම වැඩි වුණේ. පාරක් හදනකොට හුඟක් අය විරුද්ධ වෙනවා. පාර පළල් කරනකොට විරුද්ධ වෙනවා. අධිවේගී මාර්ගයක් එනකොට විරුද්ධ වෙනවා. කෝච්චිය ගේන්න ගියාම ඒකට විරුද්ධ වුණා. අපේ අය සමාව. ඉදමින් යනවනම් පර්චස් 10ක් ඉතුරු වෙන පර්චස් 10 ඒ වගේ සිය ගුණයකට වඩා වටිනාකම වැඩි වෙලා තියෙනවා කියන එකයි මම විශ්වාස කරන්නේ. හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතාගේ රුව සහිත බැනරයක් කඩා ඉවත් කිරීම සම්බන්ධයෙන් නියෝජ්‍ය අමාත්‍ය අරුන්දික ප්‍රනාන්දු මහතා බස්නාහිර පළාත් සභා මන්ත්‍රී රෝස් ප්‍රනාන්දු මහත්මියට ඊයේ දිනේ චෝදනා එල්ල කළා. නමුත් අද දිනේ මාවය හරහා ඉදි කිරීමට නියමිත පාලම සඳහා මුල්ගල තැබීමේ උත්සවයේදී දක්නට ලැබුණේ ඔවුන් ඉතා කුළුපග්ව සිටින ආකාරයයි. මෙගම කොච්චිකඩේ ප්‍රදේශයෙන් වයඹ පළාත හා බස්නාහිර පළාත යා කෙරෙමින් මා ඔය හරහා ඉදි කිරීමට නියමිත පාලම සඳහා මොල්ගල තැබීමේ උත්සවයට අදාළව ප්‍රදර්ශනය කරමින් තිබූ මෙම බැනරේ ඉවත් කිරීම සම්බන්ධයෙන් නියෝජ්‍ය අමාත්‍ය අරුන්දික ප්‍රනාන්දු මහතා රෝස් ප්‍රනාන්දු මහත්මියට චෝදනා කළා. නමුත් අද දිනේ එම පාලමට මොල්ගල තැබීමේ උත්සවය විශ්වවිද්‍යාල හා මහා මාර්ග අමාත්‍ය ලක්ෂ්මන් කේ.එල්. මහතාගේ ප්‍රධානත්වයෙන් පැවති අතර මේ ඊයේ දිනේ හා අද දිනේ පැවති තත්වයයි. ජනාධිපති මහින්ද මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ වග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ ලක්ෂණ කිරැල්ල මැතිතුමාගේ පින්දුර දාලා අයියේ ගහපු බෝඩ් එක පළාත් සභා මන්ත්‍රී රෝස් ප්‍රනාන්දුක සම්පූර්ණයෙන්ම කඩලා ඉරලා දාලා එතුමන්ලට මොනවද තිය ප්‍රදර්ශනය කරන්න කතිකා කළා නම් අපි ඒකට කිසිම කෙනෙකුට බාධා කරේ නැහැ. මේ සඳහා සහයෝගයෙන් වැඩ කටයුතු කරන්න කියලා මේ ආණ්ඩුවේ ඇමතිකමක් අරන් ඉන්න අරුන්දික නියෝජ්‍ය ඇමතිතුමා මම ඉල්ලනවා. මෙහිදී උත්සව සභාව ඇමතු ලක්ෂ්මන් කිරියල්ල මහතා නව ව්‍යවස්ථාවක අවශ්‍යතාවය පාර්ලිමේන්තුවේ ඉන්න හැම දේශපාලන පක්ෂයක්ම පිළිගන්න තියෙනවා. අද පාර්ලිමේන්තුවේ කාරක සභාවක් පත් කරලා තියෙනවා. ඒ කාරක සභාවට පාර්ලිමේන්තුවේ ඉන්න හැම දේශපාලන පක්ෂය ඒකාබද්ධ විපක්ෂයත් ඒකට සහභාගී වෙනවා. මොකද අපේ රටට අලුත් ව්‍යවස්ථාවක් අවශ්‍යයි කියලා ඉස්සෙල්ලාම කිව්වේ මහින්ද රාජපක්ෂ පැත්තෙන්. අන්න මේ නිසා අදාපි කරන්නේ එදා මහින්ද රාජපක්ෂ පැත්තුමා රටට දුන්න පොරොන්දුව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් එක්ක අත්වල් බැඳගෙන ඉෂ්ට කරා. ඒ වගේම මේ සයිඩ්ම් ප්‍රශ්නේ ඇපල් අධිකරණයේ තීන්දුවක් දීලා තියෙනවා සයිඩ්ම් ශිෂ්‍යයාගේ ලියාපදිංචි කරන්න කියලා වහාම. දැන් අධිකරණයේ තීන්දුව පිළිගන්නේ නැතුව ඒගොල්ලෝ මොකද කරන්නේ? විරෝධතා ව්‍යාපාර. අධිකරණයේ තීන්දුව ක්‍රියාත්මක කරන්නේ නැත්නම් ඊළඟ පියවර තමයි වෛද්‍ය සභාවේ සියලු දෙනාම අධිකරණයට අපහාස කරුවයි කියන චෝදනා මත ඇපල් අධිකරණයට ගෙන්නනවා කියන එක මම මේ අවස්ථාවේදී කියනවා. මේගොල්ලෝ හිතන්නේ මේගොල්ලන්ට නීතියක් නැහැ. මේක පුදුම කතාවක්. දේශපාලනඥයන් විසඳිය යුතු ගැටලු අධිකරණයට බහර දෙන්නේ නම් දේශපාලනඥයෙකු ලෙස කටයුතු කිරීමෙන් පළක් නැතැයි අමාත්‍ය සුසිල් ප්‍රේමජයත් මහතා පවසනවා. සයිටර් ආයතනය සම්බන්ධ ගැටලු අධිකරණය දක්වා රැගෙන යාම ගැන අප්‍රසාදය පළ කළ අමාත්‍යවරයා මේ අදහස් පළ කළේ රත්මලාන ප්‍රදේශයේ පැවති ජනහමුවකදී. දැන් සති දෙකකට විතර කලින් හිරුනාලිකාවේ සලකුණ වැඩසටහනේ මම හිටියා. බැලුවනම් පැහැදිලි වෙන්නේ නැති අපේ දේශපාලන ස්ථාවරය පැහැදිලිව අපි දන්නවා. ඒක අභිෝගාත්මක අවස්ථාවක දේශපාලන වශයෙන් අපි පක්ෂයක් හැටියට ඉන්නවා. ඒක සංගවන්න දෙයක් නෑ. මේ පක්ෂයේ ප්‍රශ්න තියෙන්නේ ගමේ තියෙන පාක්ෂික අතර නෙමෙයි. ඊට උඩින් දැන් ඒකටම සුදුම දෙන්න ගිහිල්ලා පොහට්ටුවක් හරි වෙන මොකක් හරි එකක් හදාගෙන තැන් තැන් වල කඩාගෙන යන ගියොත් ඒකේ වාසිය ලැබෙන්නේ විරුද්ධවාදීන්ට. මම උසස් අධ්‍යාපන අමාත්‍යංශය කරන අවස්ථාවේදී පිළියන්දල පෞද්ගලික වෛද්‍ය විද්‍යාලයක් ආරම්භ කරන්න සියලු කටයුතු සූදානම් කළා. හැබැයි මම ඉඩ දුන්නේ නෑ. හැබැයි දැන් සයිටම් වල වෙන ප්‍රශ්නයක් මතුවලා තිනවා මම ඒක ගැන කතා කරන්නේ නැහැ. දේශපාලඥයන් විසඳිය යුතු ප්‍රශ්න අධිකරණයට බාර දීලා පැත්තකටලා ඉන්නවනම් මම හිතන්නේ දේශපාලනේ වැඩක් නැහැ. මම දැක්ක කිරියල්ල ඇමතුමා කියලා තිනවා කිසුමනේ ශ්‍රී ලංකා ජනස් පක්ෂයත් එක්ක ජනමත විචාරණය කරන්න ලා අනුකම්පස. පක්ෂ කිසිම තීන්දුවක් නැහැ. මම බැලුවා තුන් පාරක් හතර පාරක් කියනවා ශ්‍රී ලංකා ජනස් පක්ෂය දැන් බෝඩ් එකක්. මහින්ද රාජපක්ෂ මැතිතුමා පක්ෂයේ අනුශාසක. එතුමා කවදාවත් කියන්නේ නැහැ ඒක. මතක තියාගන්න මේ සදාකාලිකව එක්සත් ජාතික පක්ෂයත් එක්ක ආණ්ඩු කරන්න මම නැන්නේ. අවුරුදු දෙකකට එකඟ වුණා. දෙකකදී කරන්න බැරි වුණොත් අපිට වෙන විකල්ප වලට යන්න වෙනවා. අපේ ආණ්ඩුවක් ගන්න පුළුවන් පළවෙනි දවසම ගන්න. ඒකට පොහොට්ටු හදලා බෑ. බදුල්ලේ පැවති ජනහමුවකදී අදහස් පළ කළ රාජ්‍ය අමාත්‍ය ඩිලාන් පෙරේරා මහතා. අපි අලියාගේ නැට්ට එල්ලීලා නම් අලියා අපිට කියන්නේ ඇයි පළයාම්ම කියලායි කියන්නේ. නල්ල ගන්නියට එනවා සීතල හුරු නැති දලස්ලා රොමේෂ්ලා නාමල්ලා චමල්ලා ඒගොල්ලෝ ඒක රත්නපුර පාරේ නල්ල ගන්නිය පව කරන්ට ඕනේ. නල්ල ගන්නිය අපි ඉන්නවනම් සමහර ඉවෙන්ට් එකක් කරව කැමති නෑ. ප්‍රසන්න රණතුංගියාගේ ඇඟ තිබ්බට මම වරෙන් මල්ලියා කියලා කිව්වොත් උහුත් එනවා. අපි ඔක්කොගේම පරමාර්ථය අපේම කියන ආණ්ඩුව 2026 හදා ගන්න ගමන් කරන එකයි.
දෙදාස් දාහතේ ආණ්ඩු පෙරන මොන බොරුද බෑ දෙදාස් විස්සේ පෙරලන ආණ්ඩුවේ ප්‍රථම වෙඩිමරේ පත්තු කරන්න පුළුවන් ආණ්ඩුවට සම්බන්ධ වී සිටින ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මැති ඇමතිවරුන් සිදු කරන්නේ එක්සත් ජාතික පක්ෂයේ කසල ශෝධක ක්‍රියාවලිය බවට ජාතික නිදහස් පෙරමුණ චෝදනා කරනවා. එම පක්ෂ මුලස්ථානයේ අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක්වමින් එහි මාධ්‍ය ප්‍රකාශක මොහොමඩ් මුසම්මිල් මහතා මේ සම්බන්ධයෙන් අදහස් පළ කළා. සභානායක ලක්ෂ්මන් කිරියල්ල අමාත්‍යතුමත් විදේශ අමාත්‍ය මංගල සමරවීර ඇමතිතුමත් පැහැදිලිව කියනවා ජනමත විචාරණයක් අනිවාර්යෙන් එනවා කියලා. ඒ නිසා හරි පැහැදිලි මේ ආණ්ඩුකම ව්‍යවස්ථාව ගේන්න හදන්නේ මොකටවත් නෙවෙයි නැවත රාජ්‍ය ෆෙඩරල් කරණය කරන්න. මංගල සමරවීර ඇමතිතුමා එතනින් එහාට ගිහිල්ලා කියනවා යුද අපරාධ අධිකරණයේ පිහිටුවීමේ යාන්ත්‍රණයට සත්‍ය සෙවීමේ කොමිසම පිහිටුවීමට මේ ආණ්ඩුකම ව්‍යවස්ථාව ගෙනෙහිම අපට පහසුවා කියලා. ඒ නිසා න්‍යායපත්‍රයේ පැහැදිලි ඩිලාන් පෙරේරා මහත්තයා පහුගිය දවස්වල ගුව එතුමන්ට කර්මකාරී බවට පත් වෙන්න තියෙනවා කියලා. ඒක නම් ඇත්ත. අද UMP එකේ කසල සෝදක වැඩේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ආණ්ඩුව ඇතුලේ ඉන්න නිල් අලි රංජුවට අද පැවරලා තියෙනවා. අධ්‍යාපනයේ අවස්ථා නිර්මාණය විය යුතුයි කියන එක අපි පිළිගන්නවා. ඒ වගේම සුසුකන් සහිතය එළියේදී සුසුකන් රයිතහේ සල්ලි තිනුවයි කියලා අවස්ථා නිර්මාණය විය යුතු නැහැ. සයිටම් ප්‍රශ්නෙට විසඳුම් දෙකයි තියෙන්නේ. එක්කෝ සයිටම් ජනසතු කරන්න ඕනේ. එහෙම නැත්නම් සයිටම් ඉහළ ප්‍රමිතිගතව විදේශ විශ්වවිද්‍යාලය මට්ටමට ගේන්න ඕනේ. ශ්‍රී ලංකන් එයා පෞද්ගලික කරනට සැරසෙන බැඳුම් කරේ ලබාගත් මුදල් මේ ඇතුලේ තියෙනවා කියලා මේනට රාවයක් පවතිනවා. මේ හොරකම් කරපු මුදල් වලින් මාධ්‍ය ආයතන මිලදී ගැනීම මාධ්‍ය වේදීන් විරාමයෙන් අනතුරුව යලිත් ප්‍රවෘත්ති. අද හාටෝක් තුලින් ඍජුම ප්‍රශ්න කෙරෙන්නේ රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ සභාපති විශේෂඥ වෛද්‍ය අනුරුද්ධ පාදනිය මහතාගෙන්. වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ අධිකරණ තීන්දුව පිළිගන්නවද? පැහැදිලිවම පිළිගන්නවා. දීලා තියෙනවා දැන් වෛද්‍ය සභාවට සයිටම් එක සිසුන් ලියාපදිංචි කරන්න පුළුවන් කියලා. ලියාපදිංචි කිරීමේ ක්‍රමවේදය ආරම්භ කරන්නට කියලා තියෙනවා. ඒ ලෙවල් වැනි සහතික බැලීම ඒ කරුණු මත පදනම් වෙලා තමයි වෛද්‍ය සභාව ඒකෙත අවසානයේ ලියාපදිංචිය දෙන්නේ. මේ වෙනතෙක් ඒ උසස් පෙළ දත්ත සහිත සහතික සපයලා නැහැ. ඒතොර ඒ වුණාට මාධ්‍ය ඉස්සරහට කියනවා අපිට ඒ තුන තියෙනවා කියලා. ඒ ඒ තුන තියෙන සහතික ඉදිරිපත් කරන්න කියනකොට දැන් මේ ආයතනයේ නීත්‍යානුකූල පිළිගැනීම හම්බුනේ හිටපු ජනතුමාගේ කාලේද වර්තමාන ජනතුමාගේ කාලේද? මහින්ද රාජපක්ෂ මහත්මයාගේ කාලේ. ගැසට් එක ගහලා තියෙන අනුකූලතා සාතිකේ නැතුව. දැන් හිටපු ජනතුමාගේ කාලේ ගැසට් එක ගහව විතරක් නෙමෙයි. ඒක පටන් ගන්න බැංකු ණයක් දුන්නා. සයිටම් එකේ ශිෂ්‍යත් අරන් දුන්නා. පැහැදිලිවම. ළමයා බිහි කරලා ළමයා උස් මහත් කරලා ඔක්කොම කළේ මහින්ද රාජපක්ෂ මහත්මයා. දැන් ඔබතුමන්ලා ගිහිල්ලා එතුමාට කියනවා මේකට විරුද්ධ වෙන්න කියලා. අපි එතුමාට විතරක් නෙමෙයි අපි පක්ෂ නායකයෝ හම්බෙලා මේ ගැන කරුණු දැක්වීමක් කරේ. ඔබතුමන්ලා කියන සුදුසුකම් නැති ළමයි විතරයි මේකට බඳවගෙන තියෙන්නේ කියලා. නමුත් මේකට සුදුසුකම් තියෙන ළමයි තමයි බඳවගන්නේ කියලා ඒ ළමයි කියන සමහර අයට තියෙන්නේ 1S1යි. නමුත් මේවා අපි කිව්වම අපහාස කරයි කියයිනේ. තව කට්ටියක් නගර තර්කේ තමයි දැන් රජයේ වෛද්‍ය විද්‍යාලයේ S3 ළමයිනුත් බඳව ගන්නවා කියලා. බඳවා ගැනීම ඇතුළු ආවම ප්‍රමිතිය ගැසට් කරලා තියෙනවා නම් ඔබ අහන ප්‍රශ්නෙට පිළිතුර එතන තියෙනවා. ඔබතුමන්ලා කියන්නේ ප්‍රමිතියක් නැහැ, සායනික පුහුණුවක් දෙන්නෙත් නැහැ කියලානේ සයිටම් එක. ඒක කියන්නේ වෛද්‍ය සභාව. වෛද්‍ය සභාව කියන බව තමයි මම කියන්නේ. හැබැයි ඔබතුමන්ලාගේ ওই සංගමේ නියෝජනය කරන වෛද්‍යවරු ඇයි එහෙනම් නෙවි ප්‍රාන්ද්‍රෝහරේ සේවය කරන්නේ? නෑ, එයා විශ්‍රාම අරගෙන ගිහිල්ලා ඇති. ප්‍රතිපාදන කොමිසම විරුද්ධ වෙද්දී ගෝඨාභය රාජපක්ෂ මහත්මයා කොතලාවල වෛද්‍ය පීඨයට ඒක ආරම්භ කළා. SBD සනායක මහත්මයා කියන ඔබතුමන්ලා ඒකට මී කිව්වේ නැහැ කියලා. අපි කතා කරා විතර නෑ, අපි හඬ නැගුවා. අපි අපේ යෝජනාව ඉදිරිපත් කළා. මොන වගේ යෝජනාවක්ද? වෛද්‍ය සභාවට ඉසනවන්න කිව්වා. ඒ යනවා වෛද්‍ය සභාවට හිස නැමුවා. මට මතකද ජෙනරාල් මිලින්ද පීරිස් මහත්මයා තම උපකුලපති හිටියේ. එතුමා ගිහිල්ලා අවශ්‍ය කරන වෛද්‍ය සභාවේ නිර්ණායක පිළිපැද්දා. දැන් මේ ප්‍රයිවට් ප්‍රැක්ටිස් කරනවා. එහෙමනම් ඉතින් ඒකත් වැරදිනේ කියලා සමහරව අහනවා. සමහරු කියලා කියන්නේ කවුද? සාමාන්‍ය මිනිස්සු. ලෝකයේ එක එක ක්‍රමවේදයන් පාවිච්චි කරන ලංකාවේ තියෙන ක්‍රමවේදයක. ඔබතුමාලා මේ හැමදේම කරන්නේ ජනතාව ගැන හිතලාද ඔබතුමාලා ගැන හිතලාද? දෙකක් කියම ගැන හිතලා. ඔබතුමාලා පහුගිය දවසක වර්ජිනයක් කළා ඔබතුමාලාගේ දරුවන්ට පාසල් නැහැ කියලා. එහෙම කළේ ජනතාව ගැන හිතලාද ඔබතුමාලා ගැන හිතලාද? ඔය ළමයින්ට පාසල් දීම නිසා ලංකාවේ සමහර විශේෂඥ වෛද්‍යවරු යන්න හිටපයි රැඳුණා. ඒකේ ප්‍රතිලාභ ලබා ගන්න අපිද මහ ජනතාවද? සමහර වෛද්‍යවරු රජයේ රෝහල්වල නැතුව පෞද්ගලික අංශ සේවය කරන්නේ ජනතාව ගැන හිතලාද ඒගොල්ලෝ ගැන හිතලාද? එයාලා අල්ලන්නේ
එහෙම කළොත් ඔබතුමාලා වර්ජිනේකට යන්නේ නැහැ නේද? අද වෙනකන් මට පේන රජ වෛද්‍යවරුන්ගේ සංගමේ කිසිම විදියකින් සේවා කාලය තුළදී පෞද්ගලික වෛද්‍ය සේවය ඉදිරි කෙනෙක් රැක ගන්නවත් ලියුමක් ලියලා තියෙනවනේ. මාළඹේ පෞද්ගලික වෛද්‍ය විද්‍යාලයේ වසා දමන ලෙස බල කරමින් සෞඛ්‍ය ශ්‍රේෂ්ඨත්වයට සම්බන්ධ වෘත්තීය සමිති 15ක් ලබන 20 වෙනිදා එක් දින වැඩ වර්ජනයක් සිදු කිරීමට තීරණය කර තිබෙනවා. කොළඹ අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක් වෙමින් සමස්ත ලංකා වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය මේ බව සඳහන් කළා. සයිට ආයතනයේ ප්‍රධාන විද්‍යාඥයෙක්යි කියන ලබන පුජ්‍යලයා වෙඩි තබා ගැනීම සම්බන්ධයෙන් බරපතල සැකසංකම් අතු වෙලා තිනවා. ඒතර මේ සම්බන්ධයෙන් ඔහු අත්අඩංගුවටනම් පරීක්ෂණ කළ යුතුයි. නමුත් ආණ්ඩුව ඔහුට රටින් පැනලා යන්න දෙයක් ඉඩ දීලා තිනවා. මේ ප්‍රශ්න සම්බන්ධයෙන් කමුටු දාලා කල්මැරීම තේරුමක් නැහැ. ආණ්ඩුව තීරණයක් ගත යුතුයි මේ ආයතනයේ වසා දැමීම පිළිබඳව. එසේ නොකරන්නේ නම් දැනට අපේ රටේ සෞඛ්‍ය සේවයට සම්බන්ධ වෘත්ති සමිති 15ක් තීරණය කළා තිනවා මේ මාස 20 වන දින එක් දින වැඩ වර්ධනයක් ක්‍රියාත්මක කරන්න. මම වගකීමෙන් කියන්නේ අපිට GMO එක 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 පාෂේ වැල් වලට පුළුවන් අදහස් යොමු කරන්න. නමුත් අධිකරණයේ තීන්දුවක් දීලා තියෙනවා. ඒක කවුරුත් අමතක නොකළ යුතුයි. සෞඛ්‍ය අමාත්‍යාංශය, උසස් අධ්‍යාපන අමාත්‍යාංශය, වෛද්‍ය සභාව, සයිට ආයතනය, නීතිපති දෙපාර්තමේන්තුව. මේ කොටස් පහත් එක සාකච්ඡා කළා තමයි ජනාධිපති කොමිටිය තීරණයක් ගත යුත්තේ. ඒ වගේම මේ පෞගේ කාලේ පුරාම කරපු පීඩාවෙන් දරුවන්ගේ දෙමාපියෝ 10%ක් විතර මිය ගිහිලා තියෙන එක්ක තාත්තා හෝ අම්මා මිය ගිහිලා තියෙනවා. මේක හරිම ඛේදජනක තත්ත්වයක්. සෑම මාසයකට සැරයක් හෝ සතියකට දෙපාර සැරයක් එක අම්මා කෙනෙක් හරි තාත්තා කෙනෙක් හරි මිය යනවා. ඒක දරුවෙක් ඉන්නවා අම්මයි තාත්තයි දෙන්නම නැහැ. අපේ දරුවන්ට ඉගෙන ගන්න අයිතියක් නැද්ද එතකොට? අපේ බදු වලින් ඉගෙන ගන්න මේ අය අපිට ගහනවා නම් මේ සම්බන්ධයෙන් ජාත්‍යන්තර මානවිකම් කමිටියට අපි දැනුම් දෙන්න කටයුතු කරනවා. 13 හැවිරිදි දැරියකට හිරිහැර කළ පුද්ගලයෙකු අල්ලාගත් ප්‍රදේශවාසීන් ඔහුට අමතක නොවන පාඩමක් කියා දුන් පොතක් අපට ලැබී තිබෙනවා. මේ සිදුවීම වාර්තා වන්නේ හොරණ වැවල ප්‍රදේශයෙන්. නිවසේ අලුත් වැඩියාවක් සඳහා පසුගිය සිකුරාදා එහි පැමිණ ඇති මෙම පෙදරේරුව නිවසේ කිසිවෙකුත් නොමැති බව සිතා අදාළ දැරියට හිරිහැර කිරීමට උත්සාහ කර තිබෙනවා. එම අවස්ථාවේදී දැරිය සිදු කළ කෑ ගැසීම ඇසී මෙම ස්ථානයට පැමිණ ප්‍රදේශවාසීන් මෙම පුද්ගලයල්ලා විදුලි කණුවක බැඳ තිබෙනවා. හම්බන්තොට ප්‍රදේශයේ පදිංචි 38 හැවිරිදි සැකකරු පසුව හොරණ පොලිසියට බහර දී තිබෙනවා. සැකකරු ඊයේ හොරණ මහේස්ත්‍රාත්වරයා වෙත ඉදිරිපත් කිරීමෙන් පසුව දින 14කට රක්ෂිත බන්ධනාගාරගත කළා. අගහිඟකම්වලට විසඳුම් අපේක්ෂාවෙන් විදේශගත වන බොහෝ කාන්තාවන්ට මැදපෙරදිග රටවලදී මුහුණ දීමට සිදුවන්නේ දුක් බර අත්දැකීම් වලටයි. එලෙස 15 වසරක් විවිධ වදහිංසාවලට ලක් වෙමින් දුක් විඳින කාන්තාවක් පිළිබඳ මේ තොරතුරු අපිට වාර්තා වුණේ ලෙබනනයේ. අවුරුදු එකහමාරක් එක්කද කිව්වේ ඒජන්සි මං ඉන්නවා මං ගෙවල් වලට දානවා ඒකට සල්ලි ගන්නවා මට සතයක් දුන්නේ නැහැ ගහනවා දූෂණය කරනවා වෙනවද දෙනවා මේ ඊට පස්සේ මං කොන්ත්‍රාත් මගේතරකට ඒකට තිතිය මං අවුරුදු හතරක් ඒකට විපත් දෙහෙන්න ගහනවා සල්ලි ලැබුවම කියන්නේ ඔබ ගෙදර තියෙන බඩු හොරකම් කරලා මිනිස්සු දෙනවා කියලා අවුරුදු හතරක් පස්සේ පලක්කාඩියක් නිතුවට පස්සේ ගෑවුවා මට දෙහෙන්නේ හසලක වරාගොල ප්‍රදේශයේ පදිංචි ඉනෝකා උදයන්ගණී වසර ගණනාවක් පුරා මුහුණ දී ඇති ඉරණමයි මේ. දරුවන් සිවුදිනෙකුගෙන් යුත් පවුලේ වැඩිමලා වූ ඉනෝකා 2002 වසරේදී විදේශගත වන්නේ අගහිකකම් වලින් පිරුණු තම මව්පියන්ට සහනයක් ගෙන දී මේ අපේක්ෂාවෙන්. විදේශගත වී වසර දෙකක් තම දෙමාපියන් සමග සම්බන්ධතා පැවැත්වුවත් 13 වසරක් ඈ පිළිබඳව ඔවුන්ට කිසිදු තොරතුරක් ලැබී නැහැ. හැම වෙලාවෙම විදේශ සේවා නියුතු කාර්යාලයට ගිහිල්ලා බලධාරී නිලධාරීන්ට හැම කෙනාටම දැනුම් දෙන හැම වෙලාවෙම නොමග තමයි කට්ටිය හරියේ මේ වගේ සේරම මැතිම දුවරුන් විදේශ සේවා නියුතු කාර්යාංශයට රේට්මේට හැම දෙයක්ම දීපු ලියුම් වල තිස්තම මහත්තයා මේ තියෙන්නේ මේ සේරම 13 වසරක් කිසිදු තොරතුරක් නොමැතිව සිටි ඉනෝකා පිළිබඳ මීට සතියකට පමණ පෙර තොරතුරක් ලැබෙන්නේ ඇය මේ වන විට සේවය නියුතු නිවසේ කාන්තාවකගේ මැදිහත් වීමෙන් ලංකාවට කොහේ හරි ඉන්දියාවකින් ගෙනත් දෙන්න කියලා විදේශ ගතවන විට 19 වියේ පසු ඇය මේ වන විට 34 වන වියේ පසුවන මැදි වයසේ කාන්තාවක් මේ වගේ අම්මලා මොනතරම් ලංකාවේ අඬනවාද මගේ දරුවා මට ගෙනත් දෙන්න නැත්තම් මම මැරිලා යයි මහත්තයෝ මම වැඳලා කියන්න 13 වසරක් කිසිදු තොරතුරක් නොමැතිව ලෙබරණේ දුක් විඳින මේ කාන්තාව යලි මෙරටට ගෙන්වා ගැනීමට බලධාරීන් දැන්වත් කටයුතු කළ යුතු නොවන්නේද මගේ දරුවා මං කවද්ද දෙකට දකින්නේ මහත්තය ඉරු මාධ්‍යයට ගොඩක් පින් සිද්ධ වෙනවා මේ කරන උදව්වට මහත්තයෝ මගවුතු අපට අපච්චි දැනට කතා කරන්නේ නැහැ. මම පොඩි පාස්පෝර්ට් එකක් නැහැ. මට ලංකාවට යන්න මට සල්ලි නැහැ.
තව දේශීය පුවත් කිහිපයක් සමගින් දැන් රටවටා හිරෝ රටවටා හිරෝ අනුරාධපුර රුවන්වැලි මහාසෑයේ වැලිමලුවේ වැලි ඇතිරීමේ පුණ්‍ය කර්මය අද ආරම්භ කෙරුණා. ඒ මහා සංඝරත්නයේ සහ අධ්‍යාපන අමාත්‍ය අකිල විරාජ් කාර්යව සම්මහතාගේ ප්‍රධානත්වයෙන් හොරණ කොටිගම්ගොඩ ප්‍රදේශයේ නිවසක පවත්වාගෙන ගිය ව්‍යාජ මුදල් නෝට්ටු මුද්‍රණය කිරීමේ ජාවාරමක් වැටළු හොරණ පොලිසිය සැකකරුවෙකු අත්අඩංගුවට ගනු ලැබුවා. පොලිසිය පැවසුවේ රුපියල් 28,49,500ක ව්‍යාජ මුදල් නෝට්ටු එම ස්ථානයෙන් සොයාගත් බවයි. කොළඹ සිට කුරුණෑගල බලා ධාවනය වූ ලංගම බස් රථයක කොන්දොස්තරවරයා සහ එම මාර්ගයේ ඉදිකිරීම් වල නිරත පෞද්ගලික සමාගමක කම්කරුවන් පිරිසක් අතර යාන්ගල් මෝදරදී ඇති වූ බහින් බස් වීමක් හේතුවෙන් උණුසුම් තත්ත්වයක් ඇති වුණා. පසුව බස් රථය ලුහු බැඳ පැමිණි අදාළ කම්කරුවන් පොල්ගහවිල නගරයේදී පැයකට ආසන්න කාලයක් බස් රථයේ මෙම ස්ථානයේ රඳවාගෙන සිටීමේ හේතුවෙන් දැඩි රථවාහන තදබදයක් ද ඇති වුණා. අනතුරුව සිද්ධිය සමතයකට පත් වූයේ පොලිසියේ මැදිහත් වීමෙන්. අයිබෝවන්